අයිබෝවන් ඔයා විදම ආදරෙන් පිළිගන්න English with Sam YouTube channel එකට. You are warmly welcome to my English with Sam YouTube channel. In this channel, I hope to teach you some English lessons for those who do not have enough basic English knowledge. ඉතින් මම බලාපොරොත්තු මේ channel එකෙන් English lessons කීපයක් ගෙන එන්න ඉංග්‍රීසි භාෂාව පිළිබඳ මූලික දැනුමක්වත් නොමැති ඔයාට. Sometimes you may have given up the English language. Or sometimes you may have confused about the English language. සමහර විට ඔයා දැනටමත් English language එක අතහැරලා ඇති. සමහර විට ඔයාට English language එක confused වෙලත් ඇති. Whatever it is, this is the chance you to start your learning again. ඔයාට මේ මොනවා වුණත් මෙන්න ඔයාට අවස්ථාව මුල ඉඳන් English ඉගෙන ගන්න. So I used a simple method to teach you. ඉතින් මම බොහොම සරල ක්‍රමයක් ඔයාට භාවිතා කරන්න English උගන්වන්න. Let's see what my simple method is. අපි දැන් බලමු මගේ මේ සරල ක්‍රමය මොකක්ද කියලා. Okay, I can explain my simple method using an example. ඉතින් මට මගේ සරල ක්‍රමය උදාහරණයක් භාවිතා කරලා ඔයාලට පැහැදිලි කරලා දෙන්න පුළුවන්. Okay, we'll see it. අපි ඒක බලමු මෙන්න මේ විදිහට. Now I am going to write some Sinhala words on the board. ඔන්න මම සිංහල වචන කීපයක් ලියනවා board එකේ, right? දැක්කා ඔයා ඊයේ මම okay, I have already written 4 Sinhala words on the board. ඔන්න මම සිංහල වචන 4ක් ලියලා තිනවා board එකේ. අපි දැන් බලමු මෙන්න මේ සිංහල වචන 4ට ඉංග්‍රීසි වලින් කියන්නේ මොකක්ද කියලා. දැක්කට අපි කියනවා ඉංග්‍රීසි වලින් so කියලා. so ඉතින් ඔයාට කියන්න මොකක්ද ඉංග්‍රීසි වලින්? You know it. You. ඊයේ දවසට මොකක්ද කියන්නේ? ඊයේ දවසට අපි කියනවා yesterday කියලා. yesterday. ඊයේ දවසට අපි කියනවා yesterday කියලා. ඉතින් අනිත් එක මොකද්ද? මම කියන්න අපි මොකද්ද කියන්නේ? ඉංග්‍රීසි වලින් I කියලා. I. ඔන්න මම ලියලා තිනවා සිංහල වචන 4ක් ඒවට කියන English words 4ක් ලියලා තියෙනවා. Okay, we'll see now an example. අපි දැන් example එකක් බලමුකෝ මෙන්න මේ විදිහට. Yesterday you went to town. ඔන්න ඊයේ දවසේ ඔයා ගියා town එකේ. There you saw one of your friends was going somewhere with his girlfriend. ඔයා දැක්කා ඔයාගේ යාළුවෙක් එයාගේ ගෑල්ළමත් එක්ක ඈතින් යනවා. But you didn't talk with him. නමුත් ඔයා කතා කළේ නෑ එයාත් එක්ක because he didn't see you. මොකද ඒ යාළුවා දැක්කේ නෑ ඔයාව. That is the incident which was happened yesterday. ඔන්න ඕක තමයි සිද්ධිය ඊයේ වෙච්ච. දැන් අද දවසේ මේ යාළුවා ඔයාට මුණ ගැහෙනවා. Today you meet that friend. ඔන්න අද දවසේ මේ යාළුවා හම්බ වෙනවා. So what will you say about that incident? ඔයා එහෙනම් මේ සිද්ධිය ගැන මොකක් කියයිද යාට? මම හිතන්නේ ඔයා මෙහෙම කියයි කියලා. ඔයා කොල්ලෙක් නම් මෙන්න මෙහෙම කියයි. මම දැක්කා උඹව ඊයේ. ඔන්න ඔහොමනේ සාමාන්‍යයෙන් කොල්ල කතා කරන්නේ. මම දැක්කා උඹව ඊයේ. ගෑල්ලා මෙන්න කොහොමද කියන්නේ? අනේ මම දැක්කා ඔයාව ඊයේ. ඔන්න ඔහොම කියයි. අපි කොහොම කිව්වත් මෙන්න මේ විදිහට අපි ලියලා බලමු. right. මම දැක්කා ඔයා ඊයේ. ඔන්න මම සිංගල් sentence එක ලියලා තිනවා. මම දැක්කා ඔයා ඊයේ කියලා. Sometimes word order of the single sentence can be changed. Okay, right. අපි දැන් බලමු මෙන්න මේ සිංහල වාක්‍ය ඉංග්‍රීසි වලින් ලියන්නේ කොහොමද කියලා. We'll see now how to write this single sentence in English. Very simple method. සරල ක්‍රමයක් තියෙන මෙන්න මේ විදිහට බලන්නකෝ. ඔන්න මම දාගන්න මේකට පොඩි ඊතල ටිකක් මෙන්න මේ වචන වලට පහලින්. දැන් මම කියන්නේ ඉංග්‍රීසි වලින් කියන්නේ I. දැක්කා කියන්නේ මොකක්ද කියන්නේ ඉංග්‍රීසි වලින් you know it. So. ඔයාට කියන්නේ මොකක්ද ඉංග්‍රීසි වලින්? ඔයා you. ඊයේ දවසට මොකක්ද කියන්නේ ඉංග්‍රීසි වලින්? ඊයේ දවසට yesterday. day. ඔන්න මම සිංහල එක ලියලා තිනවා ඊට යටි ඉංග්‍රීසි වර්ඩ්ස් ටික දැම්මා. එතකොට අපිට වාක්‍යයක් ආවා I saw you yesterday කියලා. ඉතින්
මෙන්න මේ සිංහල වාක්‍යයට අනුරූප ඉංග්‍රීසි වාක්‍යය තමයි මේක. I saw you yesterday. මම දැක්ක ඔයාව ඊයේ. This is the grammatically correct sentence in English. මෙන්න මේක තමයි ඉංග්‍රීසි ව්‍යාකරණ අනුකූලව නිවැරදි වාක්‍ය. I think this is the easiest way you to learn English. මම හිතනවා මෙන්න මේක තමයි ලේසිම ක්‍රමය ඔයාට ඉංග්‍රීසි ඉගෙන ගන්න. So if you like to learn English according to this method, ඉතින් ඔයා මෙන්න මේ ක්‍රමයට ඉගෙන ගන්න කැමති නම් so you can subscribe my channel and like the video. I hope to meet you very soon with my first lesson. ඉතින් මම ඉක්මනට ඔයාව මුණ ගැහෙන්න බලාපොරොත්තු වෙනවා මගේ පළවෙනි lesson එකෙන්. Learn English, use English.